ආයුබෝවන්. ඔයාලා මේ වෙනකොටත් සමහර විට dreamstime වල ඒ වගේම sage වල photos AI යාට upload කරන්න පටන් අරගෙන tax form එක හරියට fill කරගන්න බැරුව ඉන්නවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් fill කරලා submit කරපු tax form එක reject වුණා වෙන්න පුළුවන්. අන්න එහෙම අයට තමයි අද මම මේ වීඩියෝ එක ගෙනල්ලා තියෙන්නේ. අද මම මගේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ලංකාවේ පුරවැසියෙක් stock photography agencies ඕන එකකට අප්ලෝඩ් කරන්න පුළුවන් වෙන විදිහට tax form එකක් fill කරගන්න කොහොමද කියලා. අපි මේක dreamstime එකේ tax form එක උදාහරණයකට අරගෙන කතා කරමු. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. dreamstime වල ඔයාගේ පළවෙනි ෆොටෝස් ටික accept වුණාට පස්සේ තමයි ඔයාට tax form එක fill කරන්න තියෙන්නේ. ඒකට ඔයා my account කියන එක click කරලා මේ වම් පැත්තේ තියෙන side menu එකේ earning කියන කොටසට ගිහිල්ලා click කරාම drop down menu එකක් එනවා. ඒකේ මේ earning කියන එක යටතේ තියෙන tax center කියන එක තමයි ඔයා click කරන්න ඕනේ. ඊට පස්සේ ඔයා ඉන්ඩිවිජුවල් කෙනෙක් විදිහට තමයි tax form එක fill කරන්න ඕනේ. එතනදී ඔයා ලංකාවේ කෙනෙක් නිසා US citizen කෙනෙක් නෙවෙයි කියන එක තමයි ක්ලික් කරන්න ඕනේ. ඒ කියන්නේ මේ දෙවෙනි ඔප්ෂන් එක. ඒ වගේම පහලින් තියෙන මේ කම්පැනිස් වලට අදාළ ඔප්ෂන් සිලෙක්ට් කරන්න යන්න එපා. ඊට පස්සේ ඔයා පහලින් තියෙන start questionnaire කියන කොළ පාට බටන් එක ක්ලික් කරන්න. දැන් ඔයාට ෆිල් කරන්න තියෙන්නේ W-8BEN කියන ෆෝම් එක. ඒ ෆෝම් එකේ නම උඩින් තියෙනවා. ඒ නම හරිද කියලා ෆෝම් එක ෆිල් කරන්න කලින් බලන්න. ඊට පස්සේ ඔයාට පළවෙනි කොටසේ පුරවන්න තියෙන්නේ ඔයාගේ නමයි, ඇඩ්‍රස් එකයි, විස්තර ටිකකුයි. ඒ ගැන මම විශේෂයෙන් කතා කරන්න යන්නේ නැහැ. මේවා මූලික දේවල් ඕනි කෙනෙකුට ෆිල් කරගන්න පුළුවන්. මම අමුතුවෙන් කියලා දෙන්න දෙයක් නැහැ. මීට පහලින් තියෙනවා US taxpayer identification number කියලා එකක්. එතනදී අපි ටික් කරන්න ඕනේ මේ තුන්වෙනියට තියෙන 10% withhold tax කියන එක. මොකද අපි US එක්ක tax treaty එකක් තියෙන රටක් නිසා. ඊළඟට පහලින් තියෙන කොටසේ ඔයාගේ උපන්දිනය ඇඩ් කරලා full name එකත් ඇඩ් කරගන්න ඕනේ. ඊට පස්සේ පහලට ගියාම ඔයාගේ national ID card එකේ හරි එහෙම නැත්නම් driver's license එකේ හරි එහෙමත් නැත්නම් passport එකේ හරි පැහැදිලි ඡායාරූපයක් මෙතනට upload කරන්න ඕනේ. මෙතනදී ඔයාට තියෙන්නේ පරණ සිංහලෙන් විතරක් තියෙන national ID එකක් නම් ඒ වෙනුවට ඔයාට driver's license එක හරි passport එක හරි භාවිතා කරන්න පුළුවන් නම් වඩා හොඳයි. අලුත් national ID එකේ නම් ගැටලුවක් නැහැ. හරි, දැන් මූලික විස්තර ඇඩ් කරලා ඉවරයි. ඊට පස්සේ මේ පහලින් තියෙන review කියන කොළ පාට බටන් එක ක්ලික් කරන්න. එතකොට ඔයාව W-8BEN form එකට ආපහු direct වෙනවා. එතනදී ගොඩක් columns automatically fill වෙලා තියෙයි. එතන මූලික ඩීටේල්ස් ටික එකේ ඉඳලා 4 වෙනකන් හරිද කියලා බලන්න. ෆිල් වෙලා නැත්නම් ඔයාට ඇඩ් කරගන්නත් පුළුවන්. ඊට පස්සේ මේ පස්වෙනි කොටස අපිට අදාළ නැහැ. ඒක ෆිල් කරන්න යන්න ඕනේ නැහැ. 6 වෙනි කොටසේදී ඔයාට TIN number එකක්, ඒ කියන්නේ tax identification number එකක් තියෙනවා නම් ඒක මේ කොටුවේ ඇඩ් කරගන්න පුළුවන්. දැනට ලංකාවේ ඩොක්ටර්ස්ලා, ඉන්ජිනියර්ස්ලා, ඒ වගේම accountants-ලා වගේ වෘත්තීය වේදීන්ට වගේම ලංකාව තුල මාසෙට රුපියල් ලක්ෂයට වඩා ආදායමක් උපයන අයට Inland Revenue එකේ රෙජිස්ටර් වෙලා TIN number එකක් ගන්න කියලා රජයෙන් සජෙස්ට් කරලා තියෙනවා. නමුත් ඔයාට මේ වෙනකොටත් එහෙම නම්බර් එකක් නැත්තම් දුක් වෙන්න එපා. ඔයාගේ වාරෙත් ළඟදිම එනවා. මොකද 2023 දෙසැම්බර් 31 පස්සේ අවුරුදු 18 සම්පූර්ණ වෙන ලංකාවේ පුරවැසියෝ ඔක්කොම Inland Revenue එකේ රෙජිස්ටර් කරලා TIN number එකක් දෙන්න 2024 වල ඉඳලා රජය කටයුතු කරන්න යනවා කියලා නිවේදනයක් නිකුත් කරලා තියෙනවා. ඔයාට TIN number එකක් නැත්තම් 6 වෙනි කොටුව හිස්ව තියන්නත් පුළුවන්. නමුත් dreamstime එකේ සමහර වෙලාවට මේ 6 වෙනි කොටුව හිස් තිබ්බම ෆෝම් එක රිජෙක්ට් වෙන අවස්ථා තියෙනවා. එහෙම නැති අවස්ථාත් තියෙනවා. ඒ නිසා එහෙම ප්‍රශ්නයක් තියෙනවා නම් මේ TIN number එක වෙනුවට ඔයාගේ national ID number එක මේ 6 වෙනි කොටුවේ ඇඩ් කරගන්න පුළුවන් తాවකාලිකව. 7 වෙනි කොටුවත් හිස්ව තියන්න 8 වෙනි එකේ birthday එකම ඇඩ් කරගන්න. මේකේ part 2 එක fill කරගන්න විදිහ තමයි ඔයාලට ගොඩක්ම ඕනේ වෙනවා ඇත්තේ. මේක සමහර විට automatically මේ වෙනකොටත් ඔයාලගේ fill වෙලා ඇති. එහෙම fill වෙලා නැත්තම් මෙතන 9 වෙනියට තියෙන කොටුවේ ශ්‍රී ලංකා කියලා ඇඩ් කරගන්න. 10 වෙනි කොටුවේ 12 වරහන් ඇතුලේ 2 විදිහටත් 10% tax rate එක විදිහටත් ඇඩ් කරගන්න. ඊට පහලින් කොටුවේ royalties for selling photos and videos online කියලා ඇඩ් කරගන්න. එහෙමත් නැත්තම් ඔයාට පුළුවන් ඒ වෙනුවට motion picture, television content and 10% rate of withholding on image and other content කියන වාක්‍ය හරි ඇඩ් කරගන්න. මම මේක පහළ description එකේ දාන්න. ඊළඟට පහළට ගිහින් sign කරන්න තියෙන තැන sign එක තියෙනවද කියලා බලන්න. මෙතන sign එක විදිහට full name එක තමයි ඇඩ් වෙලා ඇත්තේ. මොකද අපි කලින් දුන්නේ full name එක නිසා. ඊට පස්සේ form එක fill කරපු දිනයත් මෙතෙන්ට ඇඩ් කරගන්න.
දැන් ඔයා ෆෝම් එක ෆිල් කරලා ඉවරයි. දැන් තියෙන්නේ මේක සබ්මිට් කරන්න. මේක රිවිව් වෙන්න පැය කිහිපයක් හෝ දින කිහිපයක් ගත වෙන්න පුළුවන්. රිවිව් වෙලා එනකන් ඉන්න ඕනේ නැහැ. ඔයාට දිගටම ෆොටෝස් අප්ලෝඩ් කරන්න පුළුවන්. ඊළඟට ඔයා සෙජ් එකේ කන්ට්‍රිබියුටර් කෙනෙක් විදිහට මේ වෙද්දි කටයුතු කරනවා නම් ඒකේ ටැක්ස් ෆෝම් එක ෆිල් කරන එකත් ඔයාට ගැටලුවක් වෙලා ඇති සමහර විට. ඒකේ ටැක්ස් ෆෝම් එක ෆිල් කරන්න තියෙන්නේ අපිට ෆෝම් එක ඩවුන්ලෝඩ් කරලා. ඔයා ඩවුන්ලෝඩ් කරන්න ඕනේ ෆෝම් එක තමයි W-8BEN කියන ෆෝම් එක. ඔයා ශ්‍රී ලාංකීය පුරවැසියෙක් නම් ඒක පුරවන්න තියෙන්නේ කලින් පුරවපු විදිහටම තමයි. මෙතනදී ඔයාට ටින් නම්බර් එක එහෙම නැත්නම් ටැක්ස් අයිඩෙන්ටිෆිකේෂන් නම්බර් එක ෆිල් කරන එක අත්‍යවශ්‍ය නැහැ. ඒ නිසා ඔයාට 5 6 7 කියන කොටු තුනම හිස්ව තියන්න පුළුවන්. පාර්ට් 2 එක මම කලින් කියලා දුන්න විදිහට තමයි පුරවන්න තියෙන්නේ. ඊට පස්සේ මේ පහළට ගියාම මේ තියෙන පුංචි කොටුවට ටික් එකක් දාගන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ නම ඇඩ් කරගන්න මෙතනින්. ඒ වගේම මතක ඇතුව සිග්නේචර් එකත් ඇඩ් කරන්න ඕනේ. මොකද සෙජ් එකේ සිග්නේචර් එක තිබුණ නැත්නම් ෆෝම් එක රිජෙක්ට් වෙනවා. මේකදී ඔයාලට ඩිජිටල් සිග්නේචර් එකක් මේකට ඇඩ් කරගන්නත් පුළුවන්. ඔයා ඩිජිටල් සිග්නේචර් එකක් ඇඩ් කරන විදිය දන්නේ නැත්නම් මේක PDF එක ඕපන් කරලා ඔයාට පුළුවන් ඔයාගේ නම මෙතන ටයිප් කරගන්නත්. ඊට පස්සේ ඔයා මේ ෆෝම් එක ෆිල් කරපු දිනයත් මෙතෙන්ට ඇඩ් කරගන්න. ඒ වගේම මේ වෙනුවට ඔයාට අවශ්‍ය නම් ඔයාට ළඟදී ෆිල් කරපු Adobe Stock එකේ ටැක්ස් ෆෝම් එක තියෙනවා නම් ඒක ඩවුන්ලෝඩ් කරගෙන මෙතෙන්ට අප්ලෝඩ් කරන්නත් පුළුවන්. දැන් ඔයාට තියෙන්නේ මේ ෆිල් කරපු ෆෝම් එක සේව් කරගෙන සෙජ් එකට අප්ලෝඩ් කරන්න. ඒකත් ඇප්‍රූව් වෙන්න දින කීපයක් ගත වෙනවා. ඔන්න ඔය විදිහට තමයි අපි W-8BEN ෆෝම් එක ලාංකීය පුරවැසියෙක් විදිහට පුරවගන්නේ. ඉතින් ඔයාට Adobe Stock එකටත් මේ ෆෝම් එකම සබ්මිට් කරන්න පුළුවන්. මම කලින් කරපු වීඩියෝ එකේ කියලා ඇත්තේ 15% withhold tax එකට කොහොමද Adobe Stock එකේ W-8BEN ෆෝම් එක පුරවගන්නේ කියලා. නමුත් ඒක 10% withhold tax එකට පුරවගන්න පුළුවන් ඔයාලට. ඒක මම මේ වීඩියෝ එකේම පහළ පින් කමෙන්ට් එකක් විදිහටත් දාලා තියෙනවා. සමහර විට ඔයගොල්ලෝ දැකලා නැතුව ඇති. ඒ වගේම ඔයා මගේ channel එකත් එක්ක අලුතින් එකතු වෙලා ඉන්න කෙනෙක් නම් ඔයා මගේ පරණ වීඩියෝස් බලද්දි අනිවාර්යයෙන්ම first pin comment එක කියවන්න. ගොඩක් ඒ වගේ pin comment එකක් තියෙනවා. මොකද ස්ටොක් ෆොටෝග්‍රැෆි ඒජන්සීස් වල concept එතකොට rules දවසින් දවස අලුත් වෙනවා. ඒ අලුත් වුණාම ඒ වීඩියෝ එකට අදාළ දෙයක් නම් මම පහලින් pin comment එකක් විදියට ඒක දාන්න. ඒ වගේම ඔයා ස්ටොක් ෆොටෝග්‍රැෆි ඉගෙන ගන්න කැමති ඒ අය monetize කරගන්න කැමති කෙනෙක් නම් මගේ macrobody YouTube channel එක subscribe කරලා bell icon එකත් ටික් කරගෙන යන්න අමතක කරන්න එපා. එහෙනම් තවත් දවසක අලුත් වීඩියෝ එකක් එක්ක නැවත හමු වෙමු.